අපේ ලංකාවත් එක්ක අපි ඉන්නවා හැමදාම. අද උදෑසන කනිත්තල් සේවකයන් පිරිසක් කොළොන්නාව කනිත්තල් නිමාවේ ඉදිරිපිටට පැමිණ සිටියත් සිය රාජකාරීවල නිරත වුණේ නැහැ. මේ පනතෙන් සදාකාලිකම කරජ දෙන සංස්ථාව විනාශ වෙනවා. ඒක නිසා දිගින් දිගටම මේ පනත විශේෂ විධාන පනත විදියට ගේන්නට විරුද්ධව වෘත්තීය සමිතිය අපි ඔක්කොම එකතු වෙලා පක්ෂ නායකයින් ඒ වගේම අමාත්‍යවරයා දැනුවත් කරන්න සියලු වැඩ කටයුතු සිදු නම් කළා. හැබැයි අපි කියන්න කනගාටුයි අමාත්‍යවරයා මේ වෙනකන් අපිට මේ සම්බන්ධව කතා කරන්න අඩුම තරමින් සාකච්ඡාවක්වත් දුන්නේ නැහැ. ඒක නිසා නැවත නැවතත් අපි කියනවා මේ කනජ තෙල් පනත අකුල ගන්න අඩුම තරමින් තාවකාලිකව නවත්තන්න වෘත්තීය සමිතිය මුතුරජ්වල කනිජ තෙල් බෙදාහැරීමේ පරයන්තියේ අද උදෑසන දක්නට ලැබුණේ මෙවැනි තත්ත්වයක්. මේ අතර ට්විටර් පණිවිඩයක් නිකුත් කරමින් අමාත්‍ය කංචන විජේසේකර මහතා පවසන්නේ වෘත්තීය සමිති ක්‍රියාමාර්ගයේ හේතුවෙන් සංස්ථාවේ සේවාවන් කඩාකප්පලුව හොත් ඊට නීතිමය හා විනයානුකූල පියවර ගන්නා බවයි. කනිජ තෙල් සංස්ථාවට අදාළ සේවාවන් පසුගිය මාස 6 තුළ අත්‍යවශ්‍ය සේවාවක් බවට ප්‍රකාශයට පත් කර ඇති බවද අමාත්‍යවරයා මෙම ට්විටර් සටහනෙන් පෙන්වා දී තිබෙනවා. ඇත්ත කෙටියෙන් දස්ස වැඩියෙන් සයිබර් අවකාශයේ කලබන උවත් සලකුණ Newsfirst YouTube channel එක අදම subscribe කරන්න. Newsfirst ජනතාව සමග.